HCG strip එක නිවැරදිව යූස් කරන විදිය. ප්‍රෙග්නන්සි ටෙස්ට් එකක් නිවැරදිව යූස් කරන විදිය දැනගමු. පිරිසිදු කප් එකකට සෑම්පල් එකක් ගන්න. සෑම්පල් එක ගත්තට පස්සේ විනාඩි 30ක් ඇතුළම ටෙස්ට් කරන්න. ස්ට්‍රිප් එක මැක්ස් ලයින් එකට වඩා යටට දාන්න එපා. තප්පර 5ක් 10ක් පනක සුළු කාලයක් මුත්‍රා සාම්පල් එකේ ගිල්වන්න. ෆ්ලැට් සර්ෆේස් එකක තබා විනාඩි 3ක් 5ක් අතර කාලයක් රැඳී බලන්න. රතු ඉරි දෙකක් පෙන්වනවා නම් ප්‍රෙග්නන්ට්. රතු ඉරි එකක් විතරක් නම් not pregnant. ඉරි මොකුත් නැත්නම් ටෙස්ට් ස්ට්‍රිප් එරර් එකක් වෙන්න පුළුවන්. Early morning urine best. Expiry date check කරන්න. Result විනාඩි 5ක් ඇතුළත කියවන්න. ඩවුට් තියෙනවා නම් ඩොක්ටර් කෙනෙක්ගෙන් අහන්න.